අයිබෝන් යාළුවනේ. අද අපි කතා කරන්න යන්නේ කොහොමද මෙන්න මේ ටෙම්පරේචර් සෙන්සර් එකකින් ටෙම්පරේචර් එක මෙෂර් කරන්න කියලා. ඉතින් යමු වීඩියෝ එකට. ඉතින් මේ වෙලේට අපිට ඕන වෙනවා arduino uno board එක. ඊට පස්සේ මෙන්න මේ ටෙම්පරේචර් සෙන්සර් එක. ඊට පස්සේ මෙන්න මේ breadboard එකකුයි සහ තව wires 3ක්. ඉතින් මේ ටික තමයි අපිට මේ වීඩියෝ කරගන්න ඕන වෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම මම arduino board එක අරගෙන මෙන්න මෙහෙම තියෙනවා. ඊට පස්සේ අපි පොඩ්ඩක් temperature sensor එක ගැන කතා කරමු. මේ temperature sensor එක මෙහෙම තමයි මේ මල් ළඟ තියෙන නම් pin 4 තියෙන එක pin 3 එකක් තියෙයි. මේ pin 4 එකේ අපි use කරන්න ගත්තොත් මේ pin 3 අපි අත්හරිනවා. හැබැයි ඔයාලා ළඟ තියෙන pin 3 එකක් නම් ඒ pin ඔක්කොම ඔයාලට වැදගත් වෙනවා. දැන් අපි කරමු වැඩේ. ඉතින් මම breadboard එකට මගේ temperature sensor එක add කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ sunfounder board එකත් එහා පැත්තෙන් තියා ගන්නවා. පළවෙනි pin එක VCC ඒක 5 volts වලට, ඊළඟ pin එක වෙන්නේ signal pin එක. ඒක ඔයා කනෙක්ට් කරගන්න ඕන arduino board එකේ digital 11 කියන pin එකට. ඊට පස්සේ ඊළඟට තියෙන pin එක අපි අතාරිනවම ඉස්සෙල්ලා කිව්ව විදිහට හතරවෙනි pin එක එන්නේ ground එකට. ඒ විදිහට තමයි අපේ connections ටික හදාගන්න තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. හරි යාළුවනේ, එහෙනම් අපි දැන් කෝඩ් එක ගැන බලමු. ඉතින් ඕන්න මං ඉස්සෙල්ලම ඔයාලට බලන්න බලන්න අපේ arduino IDE එක ඕපන් කරන් තියෙනවා. ඉතින් ඉස්සෙල්ලම මං අලුත් ස්කෙච් එකක් ගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ යාළුවනේ link එකට එන්න. මං කලින් වීඩියෝ එක සඳහන් කර පරිදි මෙන්න මේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් මේ තියෙන ඔයාලට connection diagram එක අපි ඉස්සෙල්ලා කරපු විදිහටම බලා ගන්න පුළුවන්. මේ විදිහට use කරන්න ඕනේ. ඉතින් දැන් මම කරන්නේ මේ ඔක්කොම ටික මෙහෙම සිලෙක්ට් කරලා කොපි කරගන්නවා. කොපි කරගෙන මෙතන arduino මේක අපේ ID එකට ඇවිල්ලා paste කරගන්නවා. ඉතින් දැන් අපිට කරන් තියෙන්නේ arduino ID එක close කරලා ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් කොහොමද මේකේ library එක install කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මේක ලියන්න ඕන නැත්නම් මෙහෙම කොපි කරගෙන හරියට මෙන්න මෙතන යාළුවනේ ඔයාලට පෙන්නන්නම් අපරෙත්. ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. අන්න එතන මම මෙන්න මේක දාලා enter කරනවා. ඉතින් දැන්ටම තෝරලා ගන්න පුළුවන් DHT sensor library by Adafruit. ඒකේ latest version එක මල් ළඟ තියෙන්නේ. දැනට තියෙන එක. ඉතින් ඔයාලත් ඒ විදිහට install කරගෙන මේක close කරන්න. ඉතින් ඔයාලට හරියට පේනව නේද? ඊට පස්සේ අපිට තියෙන අපේ arduino board එක plug කරගන්න. හරි ඉතින් මම දැන් මගේ arduino board එක lap එකට plug කරගන්නවා. හරියට මම plug කරගත්තා. ඔයාලට ඕන නම් මෙතන pin එක මාරු කරන්න පුළුවන් 12 11 විදියට. මම දැන් හදාගෙන ඉන්නේ 11 හින්දායි මම ඒ විදිහට හදාගෙන තින්නේ. ඉතින් මම දැන් ප්ලග් කරා. මගේ බෝඩ් එක පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවනේ tools බෝඩ් වලට ගිහිල්ලා ඔයාලට ඔයාගේ බෝඩ් එක choose කරන්නත් පුළුවන්. නැත්නම් කෙලින්ම මෙහෙම drop down එක දාලා upload කරන්නත් පුළුවන්. ඉතින් පල්ලෙහාට යන ඔයාලට බෝඩ් එක බලා ගන්න පුළුවන්. මම දැන් මේක upload කරනවා. දැන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කෝණ එකේ තියෙනවා done uploading කියලා තිබිලා ඒ message එක දැන් ගියා. අපි දැන් බලමු මේකේ කොහොමද readings අපිට බලා ගන්න පුළුවන් කියලා. ඉතින් යාළුවනේ
මම දැන් කරන්නේ මෙන්න මෙතන තියෙන සීරියල් මොනිටර් එක ඔයාලට බලා ගන්න පුළුවන් නේද? අන්න ඒක උඩ මම ක්ලික් කරනවා. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ ඇයි දන්නේ දෙපාරක් ෆේල් වුණා බට් ඊට පස්සේ මේක රීඩ් කරන්න ගත්තා. මේ බලන්න. මෙතන හියුමිඩිටි එක සහ ටෙම්පරේචර් එක වෙන වෙනම පෙන්නනවා. ඉතින් ඒ විදිහට තමයි යාළුවනේ මෙතන වැඩේ වෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ තියන්නේ අපේ ඒක තියෙන විදිය. ඉතින් මම මේක ක්ලෝස් කරගන්න try එකක් දෙනවා. මං හිතන්නේ බෑ මේක ක්ලෝස් කරන්න. මම හරියට මට මතකත් නැහැ. අපි දැනට මේක මෙහෙම මිනිමයිස් කරලා තියමු. ඉතින් මට ඔයාලට කියලා දෙන්න ඕන වෙන්නේ මෙන්න මේ පාර්ට් එක. ඉතින් ඔයත් ටෙම්පරේචර් එක යූස් කරන දෙයක් කරනවා නම් මේ හෝල් කෝඩ් එක මේ විදිහටම යූස් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඒරියා එකේ humidity කියලා මෙන්න මෙතන මේ print කරන humidity කියන variable එක කියන්නේ මෙන්න මේ line එක. ඒක float එකක්. float type එකේ variable එකක්. ඔයාලට නැත්තම් මෙන්න මේ command එක run කරන්නත් පුළුවන්. dht.read humidity අන්න ඒක භාවිතයෙන් සහ dht.temperature කියන ෆන්ක්ෂන්ස් එක යූස් කරලා අපිට පුළුවන් අරගන්න ඒ කියන්නේ අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය ටෙම්පරේචර් එක සහ හියුමිඩිටි එක මෙන්න මේ කමාන්ඩ්ස් දෙක යූස් කරලා ඔයාගේ ප්‍රොජෙක්ට් එකට අරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලා මේ ප්‍රොජෙක්ට් එක අපි දැන් මේ කරපු අද වීඩියෝ එක යූස් කරලා මොන හරි දෙයක් කරයි කියලා. ඉතින් මේ sunfounder වීඩියෝ සීරීස් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනම් මෙච්චරලා මගෙත් එක්ක හිටපු ඔයාලා හැම දිනාටම ස්තුතියි. ආයුබෝවන්.